හෙලෝ. ඔය අයට කිව්වම එකපාරක් තේරෙන්නේ නැtei ආයි ආයි අරන් එකම දේ අහන්න එපා ඔහේ මගෙන්. 31 බොන්න බෑ. 31 බොන්න දෙන්නේ නෑ. ඔහේ යාළුවන්ට කියන්නේ ඒක. හත්වලාමේ මේ අවුරුද්දක් ඉවර වෙලා අලුත් අවුරුද්දක් පටන් ගන්න අල්ල පනල්ලේ ඔය ගිහිල්ලා ඕක නිකන් බීලා අවුරුද්දම කන්නේ හදන්නේ මගේ. ඈ? යකා උස්සන්න එපා මහත්තයෝ නිකන්. ඕක බිව්වේ නැහැයි කියලා ඔහෙට පාඩු වෙන්නේ නැහැනේ හත්තලාමේ. මොකටද ඔය නිකන් බීලා ඉවරලා වෙරි වෙලා කබරය දදා නෙතකින් විතරක් අම්මපා. යාළුවෝ කතා කරනවා. යාළුවන්ට ඔහෙට කියන්න බැරිය. හේතුවක් කියන්න මක්ක හරි. ගෑණි බඩ වෙලා හරි කමක් නැහැ කියන්න. මක්ක වුණත් 31 මං ඔය අයට කෝල් ගන්නවා හොඳේ. හා බලා ගන්න ඔහෙන් ෆෝන් එක ආන්සර් නොකර නිකන් බොන්න ගිහිල්ලා අහු වුණොත් ඉන්නම් මහත්තයෝ මගෙන් සමාවන්නේ. අන්න එදාට තමයි මම නරක ගෑණි කරගන්නේ ඔහෙ. සුදු නෝනා ඔය මේ බයිලා කතා කරන්න එපා පිස්සු හත්තලා මොකද? මං බීලා කබ්බලා නෑ. පිස්සු ඔය නේ. ඒ නෑ මං ඒ තිස්සේ කියන්නේ නෑ මං තිස්සේ කියනවා ඔය ගෙදර. ඔය නාල ගිහලා ලෑස්ති වෙලා එන්නේ. බා ඒ නම මං කියන පුස්සන්න.